බැරිස්ටා එකෙන් එස්ප්‍රෙසෝ ෂොට් එකකුයි කැපචිනෝ ෂොට් එකකුයි ගත්තොත් බය වෙන්න එපා ඔයාට නින්ද යන්න නම් නැහැ. Welcome to my work from cafe vlog. මේ දවස්වල මං යාළුවෝ ටිකක් එක්ක පොඩි ප්‍රොජෙක්ට් එකක් කරනවා. ඒ දේවල් ගැන කතා කරගන්නයි පොඩි ඩෙවලොප්මන්ට් වැඩ ටිකකටයි අපි ගියා කිරිබත්ගොඩ බැරිස්ටා එකට. මෙතන ගොඩක් වර්ක් ෆ්‍රෙන්ඩ්ලි එන්වයරන්මන්ට් එකක් තියෙන්නේ. ස්පෙෂලි මෙයාලගේ හැමතැනම වගේ පවර් අවුට්ලට්ස් තියෙනවා. තව අවුට්ඩෝර් ස්මෝකින් ඒරියා එකක් තියෙනවා if you are someone who smoke. ඉතින් ගොඩක් බැරිස්ටා වල වගේ මේකෙත් ගිටාර් එකක් තියෙනවා. කිරිබත්ගොඩ බැරිස්ටා එකේ ස්පේෂියස් වගේම ගොඩක් සීටින් ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් මෙතන ලොකු වෙලාවක් ඉන්න අපි ප්ලෑන් කරපු හින්දා මේ ඉන්න සීටින් ඒරියා එක අපි රිසර්ව් කරලා ගියේ. රිමෝට් වර්ක් කරන කෙනෙක්ට මෙතන ගොඩක් කන්වීනියන්ට්. මොකද එයාලගේ ගොඩක් ෆැසිලිටිස් තියෙනවා including free wifi. ඉතින් එදා ඉවර කරගන්න ලොකු ඩෙවලොප්මන්ට් වැඩක් තිබ්බ මට. I was already tired and sleepy. ඒ හින්දා මම එක්ස්ප්‍රෙසෝ එකක් ගත්තා පොඩ්ඩක් බූස්ට් අප් වෙන්න. පාන්දර වෙනකම් වර්ක් කරන්න වෙන හින්දා තමයි ඊවිනිං වුණත් මම මේ එක්ස්ප්‍රෙසෝ එක ගත්තේ. තව අපි කැෆේ මොකා එකකුත් ගත්තා. ටික වෙලාවකින් අනිත් යාළුවත් ආවා. ඊට පස්සේ අපි රයිස් දෙකකුයි ක්‍රොසාන් එකකුයි වෝටර්මෙලන් ඩ්‍රින්ක් එකකුයි මගේ ෆේවරිට් කැපචිනෝ එකකුයි ඕඩර් කරා. ඉතින් මේ එක්ස්ප්‍රෙසෝ එකයි කැපචිනෝ එකයි දෙකම ගත්ත හින්දා මට ගෙදර ගිහිල්ලා පාන්දර 4 වෙනකන් නින්ද ගියේ නෑ. ඉතින් ඔයාටත් පාන්දර වෙනකන් ඇසයින්මන්ට් එකක් මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් හරි ඩෙඩ්ලයින් එකක් හරි තියෙනවා නම් මේ දෙක ගත්තොත් නම් බය වෙන්න දෙයක් නැහැ. කිරිබත්ගොඩ බැරිස්ටා එකේ තියෙන ගොඩක් වර්ක් ෆ්‍රෙන්ඩ්ලි එන්වයරන්මන්ට් එකක්. ඉතින් මට හිතෙන විදිහට කැටගරිස් කිහිපයකින් මම මේ ප්ලේස් එක රිවිව් කරා. ඔයත් මං වගේ කැෆේ එකක ඉඳන් වර්ක් කරන්න කැමති කෙනෙක් නම්.